ආයුබෝවන් ළමයිනේ අද අපි සාකච්ඡා කිරීමට බලාපොරොත්තු වෙන්නේ විෂය විභාගයේ දෙවැනි ප්‍රශ්න පත්‍රය. ඕගොල්ලෝ දන්නවා දෙවැනි පත්‍රයට පැය 15ක කාලයක් ලැබෙනවා. ඕගොල්ලන්ට ඒ දෙවැනි පත්‍රයේ සිංහල, අනිත්‍ය, පරිසරය, ඉංග්‍රීසි, දෙමළ ඒ සියල්ල ඒ වෙලාවට කියලා අවසන් කරන්න. පළවෙනි ප්‍රශ්නේ ඉන්නේ සිංහල. ඒ දෙයක් කියලා එයාගේ ප්‍රශ්න පහක් දෙනවා අපිට. වෙන නිවැරදි පිළිතුරු විපත්යෙන් ලියන්න. පළවෙනි පහත් දෙකේ ඡේදය කියවා අසහායති ප්‍රශ්න වලට ඡේදයෙන්ම පිළිතුරු ලියන්න. හරි දැන් බලමු. එව අද්දර ගස්සක අතු සැලෙන සුදු අපි සෙමින් සෙමින් ඒ දෙතට ගියමු. වඳුරෝ කීප දෙනෙක් අත්තක හිඳගෙන ගස්සේ ගෙඩි කමින් සිටියෝය. අපදුටු ඔවුහු වියගෙන ගසින් ගසට පැන ගොස් අතුරු දාන් වූහ. අපි ගස යට වැටී තිබුණු ගෙඩි අහුලා බැලීමු. ඒ අඹ ගෙඩියකින් හැඩය ඇති සාමාන්‍ය අඹ ගෙඩියකට වඩා බෙහෙවින් උඩා වූ ගෙඩි වර්ගය. මේ වල් අඹ ජාතියක් වගේ. අඹ කියන්නේ මේවට වෙන්න ඇති. ඉලක්කියේ. හරි. උතේ මේ කොටස උඩගෙන තියෙන්නේ වනගත ළමෝ කියන පොතේ. මේකේ තියෙන්නේ ආචාර්ය ලොන් පීටර් ගෙතුමා. හරි. අපි බලමු මේක මොකක්ද වෙන්නේ කියලා. වැව අත්තර ගස වැව වැව ගා වැව අත්තර කියන්නේ ගා ළඟ ගසක අතු සැලෙන දුට ගසේ අතු එළ වෙනවා එහාට මෙහෙට එනකොට අපි සෙමින් සෙමින් මේ දෙසට ගියමු. මේ හිමින් හිමින් ගියා නේ. ඒ එළ වෙන්නේ මොකද කියලා දන්නේ නැහැ නේ. සතෙක් වෙන්න පුළුවන් කුලකට වෙන්න පුළුවන්. එහෙනම් අපි සෝදිසි නිදෙට ගියා. වඳුරෝ කීප දෙනෙක් අත්තක හිඳගෙන වඳුරෝ කීපයක් වඳුරන්ගේ අත්තේ ඉඳගෙන ගසේ ගෙඩි කමින් හිටියේ. ඒකල මොකද කර කර හිටියේ? ගසේ ගෙඩි පකා හිටියේ. අප දුටු ඔහු වියගෙන ගසින් ගසට පැන ගොස් අතුරු දන්වුවා. අපි දන්නවා අපේ ගෙවල් වල ගස් වලටත් වඳුරු ආවම අපි ඒක ලඟ වුණා උන් වයින් පැන පැන යනෝනේ. හරි. අපි ගස යට වැටී තිබුණු ගෙඩි අහුලා බැලුවා. දැන් මේගොල්ලෝ ගහ යට වැටී තිබුණු ගෙඩි අහුලලා බැලුවා මොකද මේ කියලා. මේ අඹ ගෙඩියක හැඩය අඹ ගෙඩියක් වගේ. මේ සාමාන්‍ය අඹ ගෙඩියට වඩා බෙහෙවින් කුඩා. සාමාන්‍ය අඹ ගෙඩියක සයිස් එක තියෙනවනේ. තමාය ඊට වඩා පොඩ්ඩක් කුඩායි. පොඩි. ගෙඩි වර්ගයක්. මේ වල් අඹ ජාතියක්. වල් අඹ කියන්නේ කැලේ හැදෙන ඒ කිපේ හැදෙන ආකාරي අඹ වර්ගයක්. අඹ කියන්නේ මේවට වෙන්නේ. මේගොල්ලෝ කලින් අහලා තියෙන ඇටම් බම්බ කියන. මේගොල්ලෝ කියනවා මේක ඇටම් වෙන්නේ නැති කියලා. ඒක කවුද කියන්නේ? පිලක්. හරි. දැන් අපි බලමු මේ ප්‍රශ්න වලට උත්තර ලියන්න කියලා. පළවෙනි ප්‍රශ්නේ දීලා තියෙනවා අතු සැලුනේ කුමන ස්ථානයේ තිබෙන ගසකද? වැවත්තරක ගසක. හරි. එහෙනම් අපි පිළිතුරු එකකින් ලියන්න. පළවෙනි එක වැව ගාව තියෙන ගසක කියන්නේ වැව අත්තරක ගසක. ඒක තියෙන විදිහටම ලියන්න. හරි. වැව අත්තරක ගසක නේ අපිට පළවෙනි එක ලියන්න. වැව අත්තර ගසක
ආතාලු යම් කියලා කරන්නේ කියලා වාක්‍ය අවසානයේ නැවතී කියන්නේ ඊළඟ එක නංගි මල් කඩනවා නංගි මල් කඩනවා අපි මොකද කියනවා නංගි වර්තමානයේ ඉඳ අපිට කියන්න පුළුවන් නංගි මල් කඩයි කියලා නේ හරි මල් කඩයි කඩයි කියලා කියන්න පුළුවන් වර්තමානයේ ඉඳ පොදුවේ
Even you can. Sisu apa yang terjadi tuh orang ini sekarang sempurna kan? Saja cuma rata sah.
හණ්ඩාය හරි ඊළඟ බලන්න පෙරේකට තෝරන්න කියලා තපස් රකින්නවා කිතේ ඉනවා මාර්ගයේ ආතියන් අනුකාලන සීම තපස් එකේ ඉන්නේ කිතේ ඉන්න දෙලිකන වේද උගුලේ ඔකට තෝරන්න තපස් රකින්න සාර්ථක කරන්නේ ඒ මාර්ගය කරනවා විතරයි මාළෝ නියත සැරෙන්න තරකා කරුවා මාර්ගවර ආයෙන මාළු සේනවා කියන්නේ කවුද දැන් යන පදේ බහුවචන පදේ දැන් එක වචන අයිති පාතහන ඉංග්‍රීසි වාක්‍යව දාන්නේ ඉතලෙන් ලියන්න I have two legs. I can go to my. I have a matter. You know. I have two legs. You can take up but the legs. Matter. Take up. Is it me? It is. අන්න පින්තූර දෙකක් දීලා තියෙනවා එකක් පින්තූරට ගැලපෙන ඉංග්‍රීසි නම අපරම කියන්නේ අරමි මල මලක් එනියක නේද දැන් වලට ෆිලින්ග්ස් මලට මොකද්ද කියන්නේ ෆ්ලවර් නේ පළවෙනි එක ෆ්ලවර් පින් ආකාරයේ මම ඇතුළට එන්න. මම කියන්නේ මොකක්ද? නා.
නාන්න குருக்குமார் வந்து ஆசிரியர் hari yang bilang berhasil ya. Nah, berhasilnya gila. Tani, kanan. Mana dikabur balamu? Ah, memang ada. Angka awal dia itu, ini, ini, apa yang dia?